ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කෑම කාලා ගේමක් ගහන පොරක් ගැන. ඉතින් ඒ කවුරුත් නෙමෙයි ඔබ කවුරුත් දන්න ලොකු බඩක් තියෙන chama. ඉතින් වීඩියෝ එක යන කලින් පහළ තියෙන රතු පාට subscribe බටන් එක press කරලා ඊට පැත්තෙන් තියෙන bell notification එකත් ඕල් දාලා තියාගන්න. මොකද අපි මේ වගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් notification එක කරහා ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. පහළ තියෙන රතු පාට subscribe බටන් එක press කරලා ඊට පැත්තෙන් තියෙන bell notification එකත් ඕල් දාලා තියාගත්තොත්. ඉතින් මේ පුද්ගලයා ගේමක් ගහන්නේ එයා කන කෑම වීඩියෝ කරලා YouTube අප්ලෝඩ් කරලා. ඉතින් ඔහු අප්ලෝඩ් කරන වීඩියෝ බලන ඔහුගේ ප්‍රේක්ෂක පිරිස වැඩි වීමත් සමගම ඔහු දිගටම වීඩියෝ අප්ලෝඩ් කරන්න පටන් ගත්තා. පොඩින්ම කිව්වහොත් ඔහු මාසෙකට වීඩියෝ 14ත් 15ත් ආසන්න සංඛ්‍යාවක් වීඩියෝ ප්‍රමාණයක් අප්ලෝඩ් කරනවා. ඒ වගේම මේ වන විටත් ඔහුගේ YouTube channel එකේ subscribesලා ලක්ෂ 2කට අධික සංඛ්‍යාවක් සිටිනවා. ඔහු මේ වන විට වීඩියෝ 265ක් පමණ අප්ලෝඩ් කරලා තියෙනවා. මේ වීඩියෝස් 265 ලක්ෂ 371කට වඩා අධික සංඛ්‍යාවක් මෙම වීඩියෝස් නරඹලා තියෙනවා. ඉතින් මේ ප්ලේ වෙන වීඩියෝ එකේ මුල් ආයතිය chamaගේ වන බව කරුණාවෙන් දන්වා සිටිමි. ඉතින් කියන්න බෑ මට කවුරුවත් එහෙම වීඩියෝ එකක් කරලා අප්ලෝඩ් කරන්න කියලා නම් ස්පොන්සර් කරලා නැහැ. මම YouTube එකේ උඩ පහළ යනකොට දැකපු මේ chamaගේ වීඩියෝස් බලලා මොහො ගැන ඔයාලට විස්තරයක් කියන්න ඕන කියලා හිතලා තමයි මේ වීඩියෝ එක. මේක රයිස් එක කන්න කැමති හැන්දින්. උන්ට ඔද මෙන්න මේකත් කන්න බෑ. හැන්දින් සෙල්ලම් කර කර යහම මේවා කන්න බෑ. ඉතින් ඇත්තටම කිව්වොත් මෙයා වීඩියෝ එක කරන්න යොදා ගන්න කෑම සඳහා සමහර අවස්ථාවලදී කඩවලින් chamaට කෝල් කරලා කියනවා අපේ කඩේ මේ දවස්වල මේ වගේ ඔෆර් එකක් යනවා ඔයාලට පුළුවන් ද මේ වීඩියෝ එක මේ ගැන වීඩියෝ එකක් කරලා YouTube දාන්න මම ඔයාලට මෙන්න මේ ඔෆර් එකේ තියෙන කෑම ටික වගේ ගෙදරට මේවන්න ඔයාලට පුළුවන් ද මේ ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මෙන්න මේ වගේ ස්පොන්සර්ලාගෙනුත් මේ වගේ chamaට කෑම ලැබෙනවා. ඉතින් ඔයාලා මෙයාගේ වීඩියෝ බලන අය නම් දන්නවා ඇති ඔහු එම ආහාර කන විදිහට බලන් ඉන්න අපිටත් ආස හිතෙනවා. මෙන්න මේ නයිමිරිස් මේ අපුණ ගන්නේ බඩුම තමා. ප්‍රධාන කාරණය තමයි මෙයාගේ channel එකට YouTube එකෙන් මාසෙකට $445ත් 7000ත් අතර මුදලක් මෙයාට මාසෙකට හම්බ වෙනවා YouTube එකකින්. ඉතින් මෙන්න මේ YouTube channel එකක් කරන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් එහෙම නැත්නම් දැනටමත් YouTube channel එකක් කරගෙන යනවා නම් මොහු ඊටමත් ආදර්ශමත් පුද්ගලයෙක්. මොකද මොහු කරන්නේ අලුත් දෙයක්. එමෙන්ම මොහුගේ YouTube channel එක ලංකාවේ YouTube ලා අතරින් 248 වැනි ස්ථානයේද තිබෙනවා. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් පාර තියෙන රතු පාට subscribe බටන් එක press කරලා ඊට ආපැත්තෙන් තියෙන bell notification එකත් ඕදාලා තියාගෙන ඒ වගේම ඕගොල්ලන්ගේ යාළුවෝ ඉන්නවනම් YouTube කරන්න එහෙම නැත්නම් YouTube කරන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක share කරලා එයාත් මොටිවේට් කරන්න. ඒ වගේම අපේ channel එකේ දාලා තියෙන වීඩියෝස් ඇති ඔයගොල්ලන්ට පුළුවන් පාතිර description එකට ගිහලා එහෙම නැත්නම් මේ උඩින් වැටෙන cards වලින් මේ වීඩියෝස් බලන්න. ඒ වගේම වීඩියෝ එක ඉවර වෙලා අවසානයේ ස්ක්‍රීන් එකේ රුත් මෙන්න මේ වීඩියෝස් වල බලාගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන් ඔයගොල්ලන්ගේ අදහස් ප්‍රකාශ කරලා තියන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.